කතා කරන්නේ කැන්ඩල්ස්ටික්ස් ගැන. කැන්ඩල්ස්ටික්ස් වලට ආවහම කැන්ඩල් එකක් කියන්නේ මෙන්න මේ වගේ දෙයක්. කැන්ඩල් එකකට මේන්ලි දේවල් තුනක් තියෙනවා. මේන්ලි දේවල් දෙකක් තියෙනවා. එකක් තමයි වික් එක කැන්ඩල් එකේ, අනිත් එක තමයි බොඩි එක. මේ උඩ ඉරිවලට කියන්නේ ඉරි කෑලි දෙකට අපි කියනවා වික්ස් කියලා. මෙන්න මේ කෑල්ලට අපි කියනවා බොඩි එක කියලා. එතකොට මේක ගත්තොත් මෙන්න මේ කැන්ඩල් එකේ උඩම කොටසට අපි කියනවා හයි එක කියලා. කැන්ඩල් හයි එක කියලා. උඩම කොටසට අපි කියනවා කැන්ඩල් හයි එක කියලා. ඊට පස්සේ යටම කොටසට අපි කියනවා කැන්ඩල් එකේ ලෝ එක කියලා. යටම කොටස කියන්නේ මෙන්න මේ යටම පොයින්ට් එකට. උඩම කොටස කියන්නේ මෙන්න මේ උඩ පොයින්ට් එකට තමයි අපි හයි එක කියන්නේ. මේක තමයි ලෝ එක කියන්නේ. මේක තමයි බොඩි එක. එතකොට බොඩි එක තමයි ඕක. එතකොට මේන්ලි ට්‍රේඩින් වලට ආවහම තියෙනවා කැන්ඩල්ස් වර්ග දෙකක්. එකක් තමයි බුලිෂ් කැන්ඩල් එකක්. අනිත් එක තමයි බෙයාරිෂ් කැන්ඩල් එකක්. බුලිෂ් කැන්ඩල් එකක් කියන්නේ කොළ පාට කැන්ඩල් එකක් තමයි ඩිෆෝල්ට් එන්නේ. මේ තියෙන බුලිෂ් කැන්ඩල් එක. බුලිෂ් කියන්නේ ඒ කැන්ඩල් කොළ පාට කැන්ඩල් හැදුනහම මාකට් එක අප් වෙනවා. දැන් ඔයාලට පේනවා ඇති මෙතන ඉඳන් මෙතනට මාකට් එක අප් වෙලා තියෙනවා. එතකොට බෙයාරිෂ් කැන්ඩල් එකක් කියන්නේ රතු පාට කැන්ඩල් එකක්. රතු පාට කැන්ඩල් ආවම මාකට් එක ඩවුන් වෙනවා. ඒ කියන්නේ එක දිගට ඒ කියන්නේ බුලිෂ් කැන්ඩල් එකයි ඊළඟට රෙඩ් කැන්ඩල් එකයි එහෙම හැදීගෙන යනවා. දැන් මෙතන මෙහෙම අප් වෙලා තියෙනවා. ඊට පස්සේ උන රෙඩ් කැන්ඩල් එකක් හැදිලා ඩවුන් වෙලා තියෙනවා. එන්න එහෙම අප් ඩවුන් වෙවි මාකට් එක යන්න පුළුවන්. එතකොට මේන්ලි කැන්ඩල් වර්ග දෙකක් තියෙනවා. මුල්ම එක තමයි බුලිෂ් කැන්ඩල් එක, අනිත් එක තමයි බෙයාරිෂ් කැන්ඩල් එක. ওই කැන්ඩල් ಜಾති දෙකෙන් තමයි මේ මුළු මාකට් එකම අප් ඩවුන් වෙන්නේ. එතකොට කැන්ඩල්ස්ටික්ස් වල බේසික්ම දේ තමයි යෝක. දැන් අපි කලින් කිව්වා ලෝස් තියෙනවා කිව්වා හයිස් තියෙනවා. දැන් මෙතන ලෝ එක තියෙන්නේ මෙතන. එතකොට මේ කැන්ඩල් එකේ බොඩි එක තමයි මෙන්න මේ කොටස. මේකට වික් එක කියනවා. මෙන්න මේ ඕවරෝල් මේ ඉරි කෑල්ලට වික් එක කියනවා. හැබැයි මේ යටම පොයින්ට් එකට කොච්චර යටට ගිහින් කියලා එන්නේ පොයින්ට් එක තමයි ලෝ එක. මේ උඩ පටන් ගත්ත දැන් තමයි දැන් මෙතන හයි එක මෙතන වික් එකක් උඩට හදලා නැහැ. ඒත් මේ කැන්ඩල් එකේ හයි එක කියලා අපි ගන්න මෙන්න මෙතන උඩම තියෙන තැන. මෙන්න මෙහෙම කර්ස් එක තිබ්බහම ට්‍රේඩින් view වල මෙතන පෙන්නනවා H කියලා එක. මෙන්න මේ H එකෙන් කියන්නේ හයි එක. ට්‍රේඩින් view වල පෙන්නනවා view වල පෙන්නනවා H කියන්නේ හයි එක, L කියන්නේ ලෝ එක. මේ තියන්නේ O කියන්නේ ඕපන් එක. ඒ කියන්නේ කැන්ඩල් එක පටන් ගන්නේ කොතනින්ද කියලා ඒක මම ඉස්සරහදී කියලා දෙන්නම්. ඒකින්ද මෙතන සරලවම ගත්තොත් chart එකට ආවහම සරලවම ගත්තොත් කැන්ඩල්ස් වර්ග දෙකක් තියෙනවා. මුල් bullish and bearish candles. එතකොට ඒක තමයි candlesticks ගැන කතා කරන්න තියෙන්නේ. ඊළඟ එක තමයි අපි කතා කරන්න ඕන දේ තමයි chart patterns. candlestick patterns නැත්නම් candlesticks වර්ග මොනවාද කියලා තියෙනවා. candlesticks patterns කියන්නේ ඒක අපි use කරන candlestick pattern එකක් use කරනවා අපි market එකේ යන දිශාව analyze කරගන්න. මොකද අපි දැන් මෙතන ඉතින් අවසාන ultimate goal එක තමයි trade කරලා සල්ලි හොයන එක. ඉතින් trade කරලා future trade කරලා සල්ලි හොයනවා නම් අපි දැනගන්න ඕනේ අපිට පුළුවන් වෙන්න ඕන දේ තමයි අපිට මාකට් එක ඊළඟ මොහොතේ ඊළඟ පැයේදී නැත්තම් ඊළඟ මොහොතේ කොහේ පැත්තටද යන්නේ, කොච්චර දුරක් යයිද, මොන පැත්තටද යන්නේ, ඔන්න ඔය ටික හොයාගන්න එක තමයි මේකෙන් අපි කරන්න ඕන දේ. එතකොට ඒක කරන්න නම් අපිට tools ඕනේ දැනුමක් ඕනේ. අන්න ඒකට තමයි අපි use කරන්නේ මේ analysis එක. මාකට් එකේ analysis එකක් කරන්න අපිට ඕන වෙනවා ගොඩක් දේවල්. ඒකෙන් එකක් විදිහට අපිට candlestick patterns use කරන්න පුළුවන්. ඊළඟ එක තමයි chart patterns. ඊට පස්සේ complex දේවල් වලට යනවා. indicators use කරනවා. ඔය ඔක්කොම එකතු කරලා කවදාවත් එක දෙයක් හින්දා කවදාවත් අපි trade එකට එන්ටර් වෙන්නේ නැහැ. අඩුම තරමේ හේතු 3ක්වත් ඕනේ. අඩුම හේතු 3ක්මත් ඕනේ. trade එකකට හරියම trade එකක් කියලා එතනදී තමයි එහෙම තමයි මම ඒක හොයාගන්නේ. ඒකින්ද හේතු 3ක්වත් ඕනේ අපි ගන්න ඩිසිෂන් එක ජස්ටිෆයි කරන්න. අන්න ඒකින්ද හේතු ගොඩක් ඕනේ. ওই හේතු හොයන්න අපිට එක එක ටූල්ස් ඕනේ.
ඒ ටූල්ස් විදිහට යූස් කරන්න පුළුවන් අපිට ඉන්ඩිකේටර්ස්, කැන්ඩල්ස්ටික් පැටර්න්ස්, chart patterns. ඒතකොට තව ගොඩක් දේවල් තියෙනවා. ස්ට්‍රැටජිස් තියෙනවා. අන්න ඒ ගොඩක් දේවල් තියෙනවා. ඒවා අපි ඉස්සරහදී කතා කරමු. හරි. දැන් අපි ආවම කැන්ඩල්ස්ටික් පැටර්න්ස් වලට. කැන්ඩල්ස්ටික්ස් පැටර්න්ස් ගොඩක් තියෙනවා. හැබැයි මම පර්සනලි නම් මේක කැන්ඩල්ස්ටික් පැටර්න්ස් වැඩි එහෙම යූස් කරන්නේ නැහැ. ඊට වඩා කම්ප්ලෙක්ස් දේවල් තියෙනවා. ගොඩක් සාර්ථක වෙන දේවල් ඊට වඩා තියෙනවා. ඒත් ඉගෙන ගන්න ඕන නිසා අපි ඉගෙන ගන්න ඕනේ කැන්ඩල්ස්ටික් පැටර්න්ස් කියලා අපි විතර සර්ච් කරොත් වෙනවා. දැන් මෙන්න මේක ගත්තොත් අපි මේක බැලුවොත් මේක දැන් මෙහෙම එනවා. කැන්ඩල්ස්ටික් පැටර්න්ස් වලට ආවම කැන්ඩල්ස්ටික් එන්න තියෙනවා. කැන්ඩල්ස්ටික් පැටර්න් එක තියෙනවා. දැන් මෙතන තියෙනවා මේකට අපි කියනවා ස්පිනින් টොප් එකක් කියලා කියනවා. ඒ ස්පිනින් টොප් එක හොඳට බලන්න. ඒ ස්පිනින් টොප් එකේ බලන්න බොඩි එක ඉතාමත් පොඩි. බොඩි එක පොඩි, උඩටයි යටටයි වික් දෙකක් තියෙනවා. ස්පිනින් টොප් එකක් කියන්නේ සාමාන්‍ය බඹර චක්‍රයක් වගේනේ. ඒතකොට බඹරෙත් තියෙනවා, යටට කෑල්ලක් තියෙනවා, උඩට කෑල්ලක් තියෙනවා, මෙතන මැද චූටි කෑල්ලක් තියෙනවා. අපි ඔකට කියනවා ස්පිනින් টොප් එකක් කියලා. ෂූටින් ස්ටාර් එකක් කියන්නේ උඩට ලොකු වික් එකක් හදලා තියෙනවා, යටට වික් එකක් හදලා නැහැ. බොඩි එකෙන්ම තමයි යට ක්ලෝස් එකක් තියෙන්නේ. හැම එක කියන්නේ ෂූටින් ස්ටාර් එකේ අනිත් පැත්ත. දැන් ෂූටින් ස්ටාර් එකක් කියන්නේ ඒක බෙයාරිෂ් කැන්ඩල් එකක්. මෙතනදී මේකේ අවසාන දෙලා තියෙන මේක ඩවුන් වෙලා තියෙන. කියන්නේ මේක බෙයාරිෂ් කැන්ඩල් එකක්. ඒතකොට මේ හැම එකක් කියන්නේ ඒක බුලිෂ් කැන්ඩල් එකක්. ඒකේ අනිත් පැත්ත. ෂූටින් ස්ටාර් එකේ අනිත් පැත්ත. හැම එක තියෙන්නේ යටට ලොකු වික් එකක් තියෙනවා, උඩට වික් එකක් නැහැ. උඩට කෙලිම බොඩි එකෙන්ම තමයි ක්ලෝස් වෙලා තියෙන්නේ. ඩෝජි එකට අපි නෝමලි කියනවා ඉන්ඩිසිෂන් එකක් කියලා. මාකට් එක උඩට ගිහිනුත් නැහැ, පල්ලෙහාට ගිහිනුත් නැහැ වගේ කියන්නේ. ඒ කියන්නේ හරියටම හොඳ ස්ට්‍රෝං අප් ට්‍රෙන්ඩ් එකක්ද ඩවුන් ට්‍රෙන්ඩ් එකක්ද කියලා අපිට කියන්න බෑ. මෙහෙම කැන්ඩල්ස් හැදුනා. ඒක හින්දා ඒකේ බොඩි එක ඉතාමත් චූටි, හීනි. බොඩි එකක් නැති තරමටම හීනි. දෙපැත්තටම වික්ස් හදලා තියෙනවා. හරි. බුලිෂ් එන්ගල්ෆින් කැන්ඩල් එකක් කියන්නේ කලින් තිබ්බ කැන්ඩල් එකේ බොඩි එක කඩාගෙන ක්ලෝස් වෙච්ච කැන්ඩල්ස් වලට අපි කියනවා බුලිෂ් එන්ගල්ෆින් කැන්ඩල් එකක් කියලා. කලින් තිබ්බ බෑරිෂ් කැන්ඩල් එක එන්ගල්ෆ් කරගෙන ඒ කැන්ඩල් එක බ්‍රේක් කරගෙන ෆුල්ලි බ්‍රේක් කරගෙන ක්ලෝස් වෙලා තියෙනවා මේ කැන්ඩල් එක. එතකොට අපි ඒකට කියනවා බුලිෂ් එන්ගල්ෆින් කැන්ඩල් එකක් කියලා. එතකොට මේක අනිත් එක තමයි බෑරිෂ් එන්ගල්ෆින් කැන්ඩල්. බෑරිෂ් එන්ගල්ෆින් කැන්ඩල් එකට ආවහම අපි කියනවා ඒක බුලිෂ් කලින් තිබ්බ බුලිෂ් කැන්ඩල් එක කඩාගෙන තමයි මේ වෙලා තියෙන්නේ. හරි. එතකොට මෙතනට අපි කියනවා ඊවින් ස්ටාර් කියලා කියනවා මෙන්න මේ කැන්ඩල්ස්ටික් පැටර්න් එකට. ඊවින් ස්ටාර් එකක් හැදෙන්නේ හොඳ බොඩි එකක් තියෙන බුලිෂ් කැන්ඩල් එකක් තියෙනවා. ඊට පස්සේ යම් කිසි මේක කට්ටිය තර්ක කරන්න පුළුවන් මේක ඩෝජි එකක් නැත්නම් ස්පිනින් টොප් එකක් කියලා. මේක ඩෝජි එකක් තියෙනවා. ඊට පස්සේ තියෙනවා මේ කැන්ඩල් එකේ රේන්ජ් එකේම තමයි හැදෙන්නේ. බලන්න හොඳට. මේ බුලිෂ් කැන්ඩල් එකේ රේන්ජ් එක ඇතුලේ තමයි ඊළඟ මේ බෙයාරිෂ් කැන්ඩල් එක හැදිලා තියෙන්නේ. අන්නේ එතකොට මෙන්න මේ වගේ පැටර්න් එකකට තියෙන එකකට අපි කියනවා ඊවින් ස්ටාර් එකක් කියලා. මෙන්න මේ බුලිෂ් කැන්ඩල් එකේ රේන්ජ් එකේ තමයි මේක ඕපන් වෙලා ක්ලෝස් වෙලා තියෙන්නේ. මේකේ උඩට බ්‍රේක් කරලා නැහැ, මේ යට පැත්තට බ්‍රේක් කරලා නැහැ. මෙන්න මේ බෙයාරිෂ් කැන්ඩල් එක. ඊළඟ එක තමයි මෝර්නින් ස්ටාර්. මෝර්නින් ස්ටාර් කියන්නේ ඊවිනින් ස්ටාර් එකේ අනිත් පැත්තම තමයි. එතනදි වෙන්නේ මෙතන හැදිලා තියෙන්නේ මුලින්ම තියෙනවා හොඳ බොඩි එකක් එක්ක හොඳ වොලියුම් එකක් තියෙන හොඳ බොඩි එකක් එක්ක හැදෙනවා බෙයාරිෂ් කැන්ඩල් එකක්. ඊට පස්සේ අයි ඩොජි එකක් හැදෙනවා. ඊට පස්සේ අර බෙයාරිෂ් කැන්ඩල් එකේ රේන්ජ් එක ඇතුලේ බුලිෂ් කැන්ඩල් එකක් හැදෙනවා. හරිද? ඊට පස්සේ මේකට අපි කියනවා 3 soldiers කියලා. 3 soldiers කියන්නේ මේකට soldiers කියන හේතුවක් තමයි මේකේ හොඳ bodies තියෙනවා. ඒ කියන්නේ strong කියලා ඉතින් පෙන්නන්නේ. මෙතන හොඳ bodies තියෙන bullish candle තුනකට අපි තුනක් හැදුනොත් අපි ඒකට කියනවා 3 soldiers කියලා. ඒවා bullish patterns. අපි ඒකේ හිතන්නේ මේක මෙතනින් up වෙනවා තව. මේ trend එක strong 3 soldiers ලා හැදෙනවා කියන්නේ මේක තව උඩට යන්න තියෙන සම්භාවිතාවය වැඩි කියන එක.
ඊට පස්සේ මේ තියෙන්නේ 3 ක්‍රෝස් කියලා අපි ඔකට කියනවා ක්‍රෝස්ලා. එතකොට මෙතන තියෙන්නේ හොඳ බොඩීස් තියෙන රෙඩ් කැන්ඩල්ස් හැදෙනවා මාකට් එක ඩවුන් වෙනවා කියලා තමයි අපි ඒකෙන් කියන්නේ. හරි. එතකොට ඕක තමයි බේසික්ම කැන්ඩල්ස්ටික්ස් ගැන පැටර්න්ස් ගැන කතා කරන්න තියෙන්නේ. මේවා නෝමලි ඒ කියන්නේ මේවා දැනගෙන ඉන්න ඕන දේවල්. හැබැයි මේවා ඇත්තටම ට්‍රේඩින් වලදී කැන්ඩල්ස්ටික් පැටර්න්ස් වටිනවා. හැබැයි අපිට අර ඊටමත් අතලොස්ස ප්‍රමාණයක් තමයි මේක යූස් කරන්න අපිට හම්බෙන්නේ. මොකද ගොඩක් වෙලාවට මීට වඩා ලේසි විදි තියෙනවා දේවල් හොයාගන්න. සහ අපිට මේවකට වඩා අර ඉෆෙක්ටිව් ටෙක්නික්ස් තියෙනවා ට්‍රේඩින් වලදී සාර්ථක වෙන්න. හරි. ඊළඟට අපි කතා කරන්න යන්න ඕන දේ තමයි chart patterns. ඊළඟට අපි කතා කරන්න ඕනේ chart patterns ගැන. chart pattern එකක් කියන්නේ basic chart patterns ටිකක් අපි ගත්තොත් ඒ කියන්නේ දැන් මෙතන candlestick ගැන අපි කතා කරේ. දැන් කතා කරන්නේ pattern chart patterns ගැන. يعني chart pattern එකක් හැදෙන්නේ candlesticks ගොඩක් එකතු වෙලා තමයි chart pattern එකක් හැදෙන්නේ. දැන් ඉස්සෙල්ලා අපි කතා කරේ උපරිම candles 3ක් වගේ අපි යූස් කරේ. අර candlestick patterns වලට ආවම දැන් මෙතනදී candles ගොඩක් එකතු වෙලා තමයි chart pattern එකක් කියන දෙයක් හැදෙන්නේ. දැන් මේ තියෙන දැන් chart patterns. මෙතන තියෙනවා bullish top එකක් කියලා එකක් තියෙනවා. bullish top එකක් කියන්නේ bearish top එකක් කියන්නේ ඒක bearish පැත්තට තමයි යන්න තියෙන්නේ. කියන්නේ මම ඔයගලන්ට පෙන්නන්නම් chart එකේ. මෙතනින් දැන් මෙහෙම ගත්තොත් ඒ කියන්නේ අර 100% perfect patterns textbook patterns හැදෙන්නේ නැහැ. ඒකේ කියන්නේ ඒක තමන්ගේ experience එකත් එක්ක එන්නේ. ඒ කියන්නේ ඒක දැකලා පුරුදු වෙන්න ඕනේ. මේක bearish මේක bearish double top එකක් වගේ කියලා ඒක පේන්න ඕනේ. හරි. මෙන්න මේක අපි ගත්තාම මේකට අපි කියනවා bearish මේක මට පේන්නේ මෙතන bearish double top එකක් පේන්නේ. දැන් මෙතන අපි neck line එකක් කියනවා මෙන්න මේ level එකට. ඔන්න ඔය level එක break වුණාම තමයි අපි trade එකට එන්න වෙන්නේ. මෙතන මෙහෙම උඩ tops දෙකක් තියෙනවා. මේ level එක මෙන්න මේ red candle එකෙන් break වුණා. ඒ කියන්නේ කඩාගෙන break වෙන්න ඕනේ. break වෙනවා කියන්නේ මෙහෙම යටට ගිහින් wick එකකින් නෙමෙයි break වෙන්න ඕනේ body එකකින්. දැන් මෙතන body එකකින් break වෙලා තියෙනවා. තේරෙනවනේ? මෙතන body එකකින් break වෙලා ඔන්න යටට ගිහින් මේක හොඳ winning trade එකක්. ඒකින් තමයි මේක දැන් දැක්කනේ. එන්න එහෙම තමයි අපි chart patterns කියන දේ ඇත්තටම ගොඩක් use කරන්න පුළුවන් දෙයක් තමයි. candlestick patterns වගේ නෙමෙයි chart patterns කියන්නේ. ගොඩක්ම අපිට trading වලදී use කරන්න පුළුවන් හොඳ effective technique එකක්. දැන් ඊළඟ pattern එකට අපි ගියොත් ඊළඟ තමයි bearish head and shoulders. දැන් මෙතන head මෙන්න මේකට අපි head එක කියනවා. මේ දෙක තමයි shoulders දෙක. හරිද? ඒකත් bearish pattern එකක්. ඒ කියන්නේ යටපැත්තට කැඩෙන්න තමයි ලොකු සම්භාවිතාවයක් තියෙන්නේ. කැඩුනොත් හරියට මාකට් එක ඩවුන් වෙනවා. ඩවුන් වෙන ලොකු අවස්ථාවක් තියෙනවා. මෙතන උදාහරණයක් හොයාගන්න පුළුවන් වේද දන්නේ නැහැ. head and shoulder pattern එක මෙතනදී හොයාගන්න පුළුවන් වෙයිද කියලා. දැන් මෙන්න මේක කාට හරි තර්ක කරන්න පුළුවන් මේක head and shoulder එකක් කියලා මෙතනදී. හැබැයි උගන්ට පේනවා දැන් මෙතන head and shoulder එක ගත්තාම මේක ගන්න පුළුවන් shoulder එකක් විදියට, මේක head එකක් විදියට ගන්න පුළුවන්, මේක shoulder එකක් විදියට ගන්න පුළුවන් කියලා. හැබැයි උගන්ට පේනවා මෙන්න මෙතන wick එකකින් උඩට ගිහින් තියෙනවා. එතකොට අපි මෙන්න මේ මුළු කෑල්ලම consider කරන්න ඕනේ. හැබැයි එතකොට බලද්දි මේක head and shoulder එකක් නෙමෙයි. අන්න ඒක හින්දා අර හැමතිස්සම හරියට ඒක බලන්න ඕනේ. ඒ කියන්නේ මෙතන wicks උනත් මෙන්න මේ head එකට උඩින් යන්න බෑ. ඒක තමයි දේ. wicks උනත් head එකට උඩින් යන්න බෑ. head එක තමයි උඩම තියෙන්න ඕනේ. අන්න ඒක නිසා එන්නේවත් හරියට බලන්න ඕනේ. ඊළඟට අපි බැලුවොත් අන්න ඒක අපි කියන්නේ හරි levels එක break වෙනකන් ඉන්න ඕනේ. දැන් සමහරක් යාළුවෝ තියෙනවා pattern එකක් හැදුනට break වෙන්නේ නැහැ. break වෙනකන් අපි ඉවසීමෙන් ඉන්න ඕනේ.
ඉවසීම හොඳටම තියෙන්න ඕනේ ට්‍රේඩින් කරද්දි. මොකද ඉවසීම තමයි කියන්නේ සක්සස් ට්‍රේඩින් ඉගෙන ගන්න පුළුවන්. වීඩියෝස් බලලා කන්සෙප්ට්ස් ඕන තරම් ඉගෙන ගන්න පුළුවන්. ඉගෙන ගත්තට ඔයා ට්‍රේඩින් වලින් සක්සස් වෙන්න ඕන නම් ඔයාට පේෂන්ස් එක තමයි හොඳටම තියෙන්න ඕනේ දේ. මොකද ඔයා ග්‍රීඩ් වෙලා මාකට් එකට අර පැනික් වෙලා, ඒක නෝමලි හැමෝටම වගේ වෙනවා ට්‍රේඩින් වලට ආවහම. අර පැනික් වෙලා එන්ටර් වුණොත් ඔයාට ලොස් වෙන්න තියෙන සම්භාවිතාවය ගොඩක් වැඩි. ඒකින්ද හැමතිස්සෙම ඉවසීම තියෙන්න ඕනේ. ඉවසීමෙන් ඔයාගේ ටෙක්නික්ස් හොඳට කන්ෆිඩන්ට් වෙලා ටෙක්නික්ස් ගැන ඉවසීමෙන් බලන් ඉන්න ඕනේ. හොඳ ඩිසිප්ලින් එකක් තියෙන්න ඕනේ. මම මේ ලෙවල් එක බ්‍රේක් වෙනකම් ඉන්නවා. බොඩි එකකින් බ්‍රේක් වෙනකම් බලන් ඉන්නවා. මේ පේනවා දැන් මේ බ්‍රේක් වෙනවා. හැබැයි කැන්ඩල් එක තාම ක්ලෝස් වෙලා නැහැ. ක්ලෝස් වෙනකන් ඉන්නවා බොඩි එකකින්. කොච්චර යටට ගියත් ඉන්නවා. යටටම ගියොත් මම එන්ටර් වෙන්නේ නැහැ. මම බලන් ඉන්නවා. අන්න ඒ වගේ හොඳ ඩිසිප්ලින් එකක් තියෙන්න ඕනේ. අර කියන්නේ FOMO වෙනවා කියලා අපි ඔකට කියන්නේ. FOMO කියන්නේ fear of missing the opportunity. ඒ opportunity එක මිස් වෙයි කියලා තියෙන බය හින්දා එයා එකට එන්ටර් වෙනවා. හැබැයි ඒක වැරදි තීරණයක් වෙන්න පුළුවන් පස්සේ බලද්දී. ඒක හින්දා අර opportunities ඕන තරම් මාකට් එකේ එනවා. ඕන තරම් එනවා. ඒකින්ද opportunities ඕන තරම් තියෙනවා. සල්ලි ටික නැති කරගන්න නැතුව ඉවසීමෙන් ට්‍රේඩ් කරොත් ඒ opportunities වලින් හොඳ ලාභයක් ගන්න පුළුවන්. දැන් මෙතන මම බැලුවේ head and shoulder එකක් හොයාගන්න. හැබැයි මෙතන හොයාගන්න නැහැ. මොකද කියන්නේ මාකට් එක ඒ කියන්නේ හැමතිස්සෙම ඒවා එහෙම තියෙන්නේ නැහැ. ඒත් අවස්ථා තියෙනවා එනවා. head and shoulder කියන්නේ ගොඩක් දුරට හැදෙන pattern එක. මේකට තමයි අපි කියන්නේ head and shoulder කියලා. ඕක තමයි head and shoulder. හරිද? දැන් මෙතන පේනවනේ. මේ head එක, මේ shoulders දෙක. දැන් මෙතන neck line එක අපි කියනවා break වෙන level එක. දැන් මේක තමයි support එකක් විදිහට මේක වැඩ කරලා තියෙන්නේ. ඔන්න ඔය level එක break වුණාම candle එකකින් body එකකින් break වුණාම අපිට enter වෙන්න පුළුවන් යටට යනවා කියලා. ඕක තමයි සිනාරියෝ. සමහරක් වෙලාවට යටට යන්නේ නැහැ උඩට යනවා. ඒක අපි තව ඉස්සරහට කතා කරමු. ඒවට ආවම ඒවා වලින් කොහොමද බේරෙන්නේ, කොහොමද loss අඩු වෙන්නේ, ඒවා ටික අපි ඊළඟ වීඩියෝ එකේ කතා කරමු. ඊට පස්සේ pattern එකක් අපි බැලුවොත් අපිට තියෙනවා bearish rising wedge එකක්. rising wedge නම් ඕන තරම් තියෙනවා. ගොඩක් වෙලාවට හැදෙන pattern එකක් තමයි rising wedge එකක් කියන්නේ. මම පෙන්නන්නම් rising wedge එකක්. එන්න මේ trade එක බලන්න.